මොකද කැලේට වෙලා? ගිය සතියේ සිග්නල් ටික ලොස්ද? ආ මල්ලි, පිස්සුද මල්ලි, අපේ සිග්නල් එහෙම ලොස් වෙනවද? මේ තියෙන්නේ අපේ 100%ක් ෆ්‍රී දෙන VIP gold signal group එක. එතකොට අපි සිග්නල් 30ක් දීලා දෙනවා ගිය සතියට. එතකොට all TP signal 28ක් hit වෙලා තියෙනවා. ඒ කියන්නේ TP hit signal 28ක් තියෙනවා. එතකොට එක සිග්නල් එකක් ප්‍රොෆිට් පිට ක්ලෝස් කරගන්න කියලා තියෙනවා. අනිත් සිග්නල් එක අපි අපේ SL hit වෙලා තියෙනවා. එතකොට අපේ සමස්ත සිග්නල් 30න් TP hit signal ප්‍රමාණය 28යි. එතකොට SL hit ප්‍රමාණය සිග්නල් 1යි. ප්‍රොෆිට් පිට ක්ලෝස් කරගන්න කියපු සිග්නල් 1යි. එතකොට මං ඔයාලට කියන්නම් දවසින් දවස අපේ PNL report ටික මං ඔයාලට පේන්න දාන්නම්. හරි, මං ඔයාලට පෙන්නන්නම්. හත් වෙනි මාසේ 27 වෙනිදා PNL report එක. එදා අපි දීලා තියෙනවා සිග්නල් 9ක්. ඒ සිග්නල් 9න් 8ක් TP hit වෙලා තියෙනවා, all TP hit වෙලා තියෙනවා සිග්නල් 8ක්. එතකොට එක සිග්නල් එකක් SL hit වෙලා තියෙනවා. අපි බලමු ඊට පස්සේ හත් වෙනි මාසේ 28 වෙනිදා PNL report එක. එදා අපි සිග්නල් දීලා තියෙනවා 7ක්. එතකොට ඒ සිග්නල් 7න්ම all TP hit වෙලා තියෙනවා. සිග්නල් 7ම all TP hit වෙලා තියෙනවා. එතකොට අපි 29 වෙනිදා දීලා නෑ. 29 වෙනිදා පෝය. එදා අපි පොඩ්ඩක් රෙස්ට් එකක් ගත්තා. අපි ඊට පස්සේ ආය හත් වෙනි මාසේ 30 වෙනිදා සිග්නල් දීලා තියෙනවා. එදා අපි සිග්නල් දීලා තියෙනවා. සිග්නල් 12ක් දීලා තියෙනවා. එතකොට ඒ සිග්නල් 12ම all TP hit වෙලා තියෙනවා හත් වෙනි මාසේ 30 වෙනිදා. ඊට පස්සේ ඔන්න හත් වෙනි මාසේ 31 වෙනිදා අපි දීලා තියෙනවා සිග්නල් දෙකක්. එතකොට ඒ සිග්නල් දෙකම එක ට්‍රේඩ් එකක් මැනේජ් ප්‍රොෆිට් කරගන්න කියලා දෙනවා. ඒ කියන්නේ ට්‍රේඩ් එක එක්කෝ බ්‍රේක් ඉවන් කරගන්න ඕනේ, එක්කෝ නැත්නම් ප්‍රොෆිට් පිට ක්ලෝස් කරගන්න කියලා තියෙනවා හැමෝටම. එතකොට අපේ එදා දවසේ දීපු දෙවෙනි සිග්නල් එක all TP hit වෙලා තියෙනවා. ඔය විදිහට ගිය සතියේ සමස්ත සිග්නල් අපි දීලා තියෙනවා. සිග්නල් 30ක් දීලා තියෙනවා. එතකොට සිග්නල් 30න් සිග්නල් TP hit වෙලා තියෙනවා සිග්නල් 28ක්. එතකොට එක සිග්නල් එකක් SL hit වෙලා තියෙනවා. එකක් මැනේජ් ප්‍රොෆිට් කරගන්න කියලා තියෙනවා. ඔන්න ඒ විදිහට තමයි හත් වෙනි මාසේ අන්තිම සතිය අපේ සිග්නල් ගෲප් එකේ PNL report එක. ඔයාලට අපිත් එක්ක සම්බන්ධ වෙන්න ඕන නම් 076 385 92 72 කියන නම්බර් එකට Telegram හෝ WhatsApp message එකක් දාන්න. WhatsApp සමහරක් වෙලාවට බෑන් වෙන්න පුළුවන්. ඒක නිසා ඔයාලා Telegram ඉන්නවා නම් අනිවාර්යයෙන්ම Telegram message එකක් දාන්න. එතකොට සාමාන්‍ය විනාඩි 5ක් ඇතුළත අනිවාර්යයෙන්ම ඔයාලට රිප්ලයි එක එයි. මොකද අපේ තියෙන විශේෂත්වය තමයි ඕනි වෙලාවක අපිත් එක්ක කතා කරන්න පුළුවන්. මොකද අපේ සපෝට් ටීම් එකක් ඉන්නවා. ඒක නිසා ඔයාලට බය වෙන්න දෙයක් නෑ. ඔයාලට ප්‍රශ්නයක් ආපු ගමන් විනාඩි 5ක් ඇතුළත අනිවාර්යයෙන්ම ඔයාගේ ප්‍රශ්නෙට උත්තරේ හම්බ වෙයි. හරි, එහෙනම් ජය වේවා හැමෝටම සුබ දවසක්.